මොකද්ද බං මේ ලොක්ක කරගෙන තියෙන්නේ? මේක හරියට උඩ බලාගෙන කෙල ගහලා මූණ ඇල්ලුවා වගේ වැඩක් නේ. වැඩේ කරලා තියෙන්නේ කුෂී සෙල්වා. මාම දැනගෙන තියෙන්නේ න්ියුස් එක පත්තරේ වැටුණයින් පස්සෙලු. නෑ. ලොක්කට වැඩිට කේන්ති ගිහිල්ලාද? කේන්තිනවා තියෙයිද බං? මේ ලේබර් රූම් එකේ බබා ලඳනවා වගේ හොලිඩේ බංගලෝ එකේ ටෙලිෆෝන් එක රින් වෙන්න ගත්තාම ආමන්ත්‍රක න්ියුස් එක විතරක් ගියා නම් ඒකත් එක. ඩ්‍රයිවරුයි බොසයි දෙන්නම ආගියතක් නැහැ කිව්වන් පස්සේ මිනිස්සු කෝල් කරලා මහන්න දෙයක් නේ බං. වැඩක් නැහැ කතා කරලා. න්ියුස් එක දැක ගමන්ම හිතෙන්නේ මුන් දෙන්නව කවුරුම හරි කිඩ්නැප් කරලා කියලා. ඒකනේ මගිනුත් දැන් කීප දෙනෙක්ම කෝල් කරලා ඕකම ඇහුවානේ. මාම ආමන්ත්‍රයේ කේස් එක ළඟම ඉන්න මිනිස්සුන්ටත් හැංගුවයින් මේ වැඩේ නිකම්ම සවුත් වුණා. හලෝ රොහන්. ඔව් ආමන්ත ඔයා කොහෙද මේ ඉන්නේ? රොහන් මං මේ අපච්චිගේ කුෂානියක් කිව්වයි කන්ටැක්ට් කරගන්න බැරුව කන්ටැක්ට් කරගන්න බෑනේ. අර පත්තරේ ගිය න්ියුස් එකෙන් පස්සේ එහෙට රටවටින්ම කෝල්ස් එනවලු ආමන්ත. ඒ නිසා බංගලෝ එකේ ෆෝන්ස් ඔක්කොම අවුට් කරලා. මං හිතන්නේ මොබයිල් උත්. අනික මේ පත්තරවල න්ියුස් දාලා හොයන්න තරම් දෙයක් මට වෙලා නැහැ කියන්නේ රොහන්. මගේ හිතේ තියෙන ප්‍රශ්න ටික විසඳගත්තට පස්සේ මං එන්නම් කියන්නේ. ඒ තාමන්ත හෙලෝ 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 ෂි මු කට් කළානේ ෆෝන් එක. ආපු නම්බරේ රීඩයිල් කරපන්. මු හොයා ගන්න හම්බුණොත් අපිට ලොක්කයි ලකුණු ටිකක් දාගන්න පුළුවන්. ලේකින් පුළුවන් සේමිසුගේ හිත හදන්න. අනේ ප්ලීස් ප්ලීස් සුට්ටත් මං කියනවට හිතන්න. මේ මේ ඉන්නේ තේරුමක් නැහැ සර්. වෙන දෙයක් වුණාවි කියලා. අනේ ප්ලීස් මං කියනවට ගෙදර යන්නකෝ ප්ලීස්. ශානි මිස්සේ ලොකුසෙයි ගෙදර පැටි මේක තමයි සර් තියෙන හොඳම වෙලාව සර් ප්ලීස් මං කියනට. සර් විතර යන්න කියලා. සෝරි සර්. ඩාංගල් වස් බල ගම්. එපා අවදිය.
Ibas para kamu sir. Onne. Paling ini beri taran dulu ke nemenya ini. Apa ya? Itu orang nona sir. Hah? Ayo, dan tamu sendiri sekarang mau menetap di sini kan? Noni gila. Hari hari sir, yang yang. Anu nggak baru pukul ada, api tempat ada orang kan lagi bolu. Saya tahu nana, mata tuh nih. Yang sir. Letternya kayak headi itu nang, polisi di investigationnya keram terang karena apa metennya? Mereka apa Paulie, Paul beli ke arah orang Mister Rani pur. Ini saat apa mam mereka polisi department ke udah balap urut tunun. Itu kita dua komplainnya kita me Regi no dengar tuh. Manghitannya oleh paper dekat dan polisi komplain dekat tiennno ni sa tamai ya ukuran net. Mali kejar nenek ke, ya agi hitar bohong tadim balap balat ini Mister Rani pur. Uta, kejar nenek. Minyak, poli pem pal hilang petel lah Mister Rani pur. Ah, eh mana? Apaci, Rohan lain nih kini. Hello, Mami, me aman tu phone kala. Mana tu minyak ian? Patr wala dalah, hoyan ntaran tiak me yat wela neti lu. Hite bodi prasna wagya tina lu. Wisende katte kama kiter ina wakila kiuwa. U kohi ina wakila kiuwi. Mukut mahani dati pun nama kami. Waiting kiyopu kami niya phone nya cut kala. Muka tu katakan pun number ek. Number ek kami. Asu ekai visi atai hatta ter. Number ek kohir kira check kala. Oh kami. Eka me nara yang pita pati phone box ya.